ofisin mese asanaladi apage bhagyavathun wahansege asrimat charita apadane mua bowwangin gavasuna barana sisipatana migataya bawun wadana passwaga shramaneyanta viveka senasunak kuna ආයුෂ්මතුනි අර මේ පැත්තට වඩින්නේ සිද්ධාර්ථ ගෞතම ශ්‍රමණයන් වහන්සේ නේද? ඔව් උන්වහන්සේ තමයි. අත්ත කියලා මාතා නියෝගේ අත්තරියා. දැන් අපි හොයනවා. පිළිගන්න ඕනේ නැහැ. උසස් කොලේක හින්දා ආසනයක් දෙමු. නිවන් මඟ වරද්දගෙන ආයෙත් මෙහෙට එනවා අපි හොයාගෙන. අපගේ සම්මා සම්බුදු රජාණන් වහන්සේ ඔවුන් වෙත ලං වෙත්ම කතිකා කරගත් පරිදි ගෞරව නොකර සිටීමට බැරි වුණා. එක්කයක ගොස් පාත්‍රය පිළිගත්තා. එක්කයක පවන් සලන්නට වුණා. කොණ්ඩඤ්ඤයන් වහන්සේ මෙසේ සිතන්නට වුණා. උන්වහන්සේ තුල මින්පර නුදුටු ආශ්චර්යයක් තියෙනා වගේ. උන්වහන්සේ ඒ අනුත්තර වූ විමුක්තිය අවබෝධ කරගෙනවත්ද? ඒ සොඳුරු වනලැහිපේ ගස්සෙවණේ වැඩ සිටි අප තථාගතයන් වහන්සේ පස්වක ශ්‍රමණයන් සමග කතාබස් කරන්නට වුණා. ආයුෂ්මතුනි, ඔබ මේ ඉසිපතන මිගදායට පැමිණියේයි? සම්මා සම්බුදු රජාණන් වහන්සේට ආයුෂ්මතුනි කියා ආමන්ත්‍රණය කිරීම සුදුසු නැහැ. මට අමෘතය ලැබුණා. මාය අද්දුටුවා. මා විසින් ඔබ සියල්ලන්ට අවබෝධය පිණිස දාම් දෙසන්නම්. ආයුෂ්මතුන් වසර 6ක් දුෂ්කර ක්‍රියා කළ බව අපි හොඳින්ම දන්නවා. නමුත් ජීවිතාවබෝධය කරා යන්න ඔබට බැරි වුණා. අත්තකිලමතා අනුയോഗය අත්හැර නිසායි අපි ඔබව හැරගියේ. ඔබේ සම්බුද්ධත්වයේ විශ්වාස කළ හැකිද? මීට කලින් කිසි දිනක මා අනුත්තර සම්මා සම්බුද්ධත්වයට පත් වුණා කියා ඔබට පැවසුවද? නැහැ ස්වාමීනි. ඔබ වහන්සේ කිසිදාක අපට එසේ පවසා නැහැ. තථාගතයන් වහන්සේගේ මුවින් ඒ අමාතුර විවර වී කියා පින්වත් මහණනි, පැවිද්දන් විසින් සේවනය නොකළ යුතු අන්ත දෙකක් තිබෙනවා. කාමයන් කෙරෙහි අධික ආශාවෙන් ඊට කිජු වී කාම සුකල්ලිකානු යෝගයේ යෙදී වාසය කිරීමත් ශරීරයට අධික දුක් දෙන අත්තකිලමතානු යෝගයත් ඒ අන්ත දෙකයි. ඇසළ සඳ පෑයූ ඒ සුඳුරු රාත්‍රියේ ඒ උතුම් ධර්මයේ ශ්‍රවණය කළේ පස්වක ශ්‍රමණයන් පමණක් නොවේ. අනන්ත සක්කුල දෙව්බඹුන්ගේ සිත් සතන් තුලින්ද ඒ අනුත්තර වූ දාම්සක කරකැවී ගියා. පින්වත් මහණෙනි, ඉපදීම, ලෙඩවීම, වයසට යෑම, මරණයට පත්වීම දුකක්. ඒ වගේම ප්‍රියයන්ගෙන් වෙන්වීමත් අප්‍රියයන් හා එක්වන්නට සිදුවීමත් කැමති දේ නොලැබීමත් දුකක්. කෙටියෙන්ම කිව්වොත් පංච උපාදානස්කන්ධයෝම දුකක්. පින්වත් මහණෙනි, දුක හටගන්නේ තණ්හාව නිසායි. ඒ තණ්හාව ඉතුරු නැතිව දුරු කිරීමෙනුයි නිවනට පත්වන්නේ. ඒ දුක නිවන මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. එයින් දහම් මැස ලැබෙනවා. ඒ චතුරාර්ය සත්‍ය ධර්මය ශ්‍රවණය කළ කොණ්ඩඤ්ඤයන් වහන්සේ හේතුඵල ධර්මයන් වැටහි සෝතාපන්න ඵලයට පත් වුණා. පින්වත් කොණ්ඩඤ්ඤ, ඔබ ධර්මය අවබෝධ කළා. ඒකාන්තයෙන්ම අවබෝධ කළා. භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේගේ ශාසනයේ මට පැවිදි උපසම්පදාව ලබා දෙනසේක්වා. පින්වත් භික්ෂුව මෙහි එන්න. මෙය මනාකොට දේශනා කළ ධර්මයක්. මේ උතුම් බඹසරේ හැසිර සියලු කෙලෙස් දුරු කර දමන්න. භාග්‍යවතුන් වහන්සේ මේ අයුරින් ශ්‍රී සද්ධර්මය දේශනා කරද්දී පිළිවෙලින් වප්ප බද්ධිය මහානාම අස්සජී යන ශ්‍රමණයන් වහන්සේලාද සෝතාපන්න ඵලය සාක්ෂාත් කළා.
භාග්‍යවතුන් වහන්සේ වෙතින් පැවිදි උපසම්පදාව ලබා ගත්තා. ඉන්පසු භාග්‍යවතුන් වහන්සේ අනාත්ම ලක්ෂණ සූත්‍රය දේශනා කළා. පින්වත් මහණෙනි, මේ රූපය අනාත්ම දෙයක්. වේදනාවත් ආත්මයකින් තොර දෙයක්. සංඥාවත් අනාත්මයි. සංස්කාරද අනාත්මයි. විඥානයත් ආත්මයකින් තොර දෙයක්. මේ පංච උපාදානස්කන්ධය ආත්මයක් වුණා නම් මෙසේ වේවා මෙසේ නොවේවා කියා ලබන්නට පුළුවන් විය යුතුයි. නමුත් මාගේ පංච උපාදානස්කන්ධය මෙසේ වේවා මෙසේ නොවේවා කියා ලබන්නට බෑ. ඒ නිසායි ආබාධය පිණිස පවතින්නේ. පින්වත් මහණෙනි, මේ පංච උපාදානස්කන්ධය මගේ නොවේ, මම නොවේ, මගේ ආත්මය නොවේ කියා දියුණු කළ ප්‍රඥාවෙන් දැකිය යුතුයි. ඒ අනාත්ම ලක්ෂණ සූත්‍රය ශ්‍රවණය කළ පස්වක භික්ෂූන් වහන්සේලාගේ සිත් සතන් සියලු කෙලෙසුන්ගෙන් මිදී ගියා. බරණස් නුවර සිටෝරයාගේ යසනම් තරුණ කුලපුත්‍රයාට සුන්දර මාලිගා තුනක් තිබුණා. ඔහුගේ සැපේ පිණිස හැම පහසුකමක්ම එහි තිබුණා. ස්වරූපී අන්තපුර කාන්තාවන් නෘත්‍යාකාරයේ වැටි සිටින අයුරු ඔහු දුටුවා. ඔවුන්ගේ ගිරවිලි විකාර දැක කුමාරයා මෙසේ සිතන්නට වුණා. අයියෝ, මේ කාමයන් කොතරම් ලාමකයිද, වෙහෙස කරයිද. අස්වැසිලි නැති ස්වභාවයක්මයි පවතින්නේ. සිතේ නොසන්සුන් බව වැඩි කරවනවා. සිටු මැදුරු තුනේ සැප සම්පත් නොඅඩුව තියෙනවා. නෘත්‍යාංගනාවන් දැසි දස්සන් මාව කොතරම් සතුටු කරන්න උත්සාහ කරනවද. මේ සිටු මැදුරුවල මං කොයිතරම් නම් සැප සම්පත් විඳලා තියෙනවද. ඒත් කිසිම හරයක් නෑ. මොකද්ද මේ සැප විඳින එකේ අවසානය? මීට වඩා ජීවිතේ නිදහසක් නැත්ද? මීට වැඩිය හොඳයි මම නිදහසක් සොයාගෙන යනවා. මේ ජීවිතේ කරදර ගොඩක්. මේ ජීවිතේ හරිම වදයක්. පින්වත් යස, මේ ජීවිතේ හිනම් කිසිම වදයක් නැහැ. කිසිම කරදරයක් නැති ජීවිතයක් මෙහි තියෙන්නේ. යස, මෙහි එන්න. ඔය කරදර කම්කටොළු සහිත ජීවිතයෙන් අත්මිදෙන්න. ඉන්පසු භාග්‍යවතුන් වහන්සේ අනුපිළිවෙල කතාවත් සාමුක්ඛංසික දේශනාවත් වදාලා. පින්වත් යස, දානය කියන්නේ අත්හැරීමටයි. එය සිතෙහි ඇති මසුරුකම නැමැති අකුසලය ප්‍රහාණය කිරීමට හේතු වෙනවා. සීලයෙන් කය වචනය සංවර කරනවා. ජීවිතේ පසුතැවීම නැති වෙනවා. යහපත් ජීවිත ගත කරන අය සුගතියේ උපදිනවා. මේ කාමයන්ගේ බොහෝ ආදීනවයි තිබෙන්නේ. පින්වත් යස, සත්වයා කිලිටිවන්නේ කෙලෙස් හා එක්වීමෙනුයි. කෙලෙසුන්ගෙන් නික්මුණු කෙනා සංසිඳී යනවා. ඔහු තමයි සත්‍ය අවබෝධය ලබන්නේ. ඔහු දහම් මෙස ලබා ගත්තා. සෝතාපන්න ඵලයට පත් වුණා. ඒ අතර යසකුල පුත්‍රයා සෙවීම පිණිස සතර දිශාවටම දූතයන් යවා ඉසිපතන මිගතා අය දෙසට සිටුතුමා ඇතුළු පිරිස ඇවිද ගියා. මේ තියෙන්නේ මගේ පුතාගේ මිරිවැටි සඟලනේ. පුතා ළඟම ඇති, මං ගිහලා යව හොයාගෙන එන්න ඕනේ. යසකුල පුත්‍රයා සොයාගෙනයි මේ පැමිණෙන්නේ. ඔහුව දුටුවොත් විශාල යහපතක් නැති වෙන්නට පුළුවන්. සිටුතුමා භාග්‍යවතුන් වහන්සේ වෙත පැමිණෙනු දුටු උන්වහන්සේ ඉර්ධි ප්‍රාතිහාරයකින් යසකුල පුත්‍රයා නොපෙනෙන්නට සැලැස්සුවා. පින්වත් ශ්‍රමණයන් වහන්සේ, මගේ පුතාගේ නම යස. ඔබ වහන්සේ හෝ දුටුවාද ස්වාමීනි?
පින්වත් සිටුතුමනි, එසේනම් මේ ස්ථානයේ වාඩි වෙන්න. ඔබට මෙහිදීම දැකගත හැකි වේවි. භාග්‍යවතුන් වහන්සේ විසින් දේශනා කළ ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කළ සිටුතුමා ධම්මස උපදවා ගත්තා. එම ධර්මයේම ශ්‍රවණය කළ යසකුල පුත්‍රයා උතුම් අරහත්වයට පත් වුණා. අහෝ, භාග්‍යවතුන් වහන්සේ ඉතා සුන්දරයි. අඳුරේ ඉන්න කෙනෙකුට පහනක් දැල්ලුවා වගේ. දිවි තිබෙන තුරාවට තෙරුවන් සරණ ගිය උපාසකයෙකු ලෙස මා පිළිගන්නාසේක්වා. මාහට කරුණු සියල්ලම අවබෝධ වුණා. පින්වත් යස, ඔබේ මෑණියන් හඬමින් වැළපෙමින් ඔබෙනතුරු මග බලන් ඉන්නා පුතණුවනි, ඔබේ මෑණියන්ට ජීවිතය ලබා දෙන්න. පින්වත් සිටුතුමනි, යස තවදුරටත් කාමභෝගී ජීවිතයට ඇලෙන කෙනෙක් නෙවේ. යසමේ චතුරාර්ය සත්‍ය පරිපූර්ණව අවබෝධ කොට අරහත්වයට පත් වුණා. යස, ඔබ අද මේ උදා කරගත්තේ උතුම් මූලාභයක්. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ, අද දානය සඳහා යසකුල පුත්‍රයා සමග මාගේ සිටුමාලිගයට වැඩම කරන සේක්වා. සිටුතුමා ඉවත්වගේ පසු යසකුල පුත්‍රයා ඒහි භික්ෂු භාවයෙන් පැවිදි උපසම්පදාව ලැබුවා. භාග්‍යවතුන් වහන්සේ යස මහරහතන් වහන්සේත් සමග සිටුමාලිගයට වැඩම කළා. භාග්‍යවතුන් වහන්සේ වදාළ ශ්‍රී සද්ධර්මය අසා යස මහරහතන් වහන්සේගේ මවත් ගිහි කල බිරිඳත් සෝතාපන්න ඵලයට පත් වුණා. මේ ගෞතම බුද්ධ ශාසනයේ තෙරුවන් සරණ ගිය ප්‍රථම උපාසිකාවන් බවට පත් වුණා. විමල, සුභාහු, පුන්නජි, ගවම්පති, ඔබ සියලු දෙනා ගිහි කල මගේ මිත්‍රයින්. මම දැන් භාග්‍යවතුන් වහන්සේගේ හද මඩලෙහි උපන් පින්වත් ශ්‍රාවකයෙක්. මම කාම හොල උතුරා දැමූ කෙනෙක්. දැන් ඇයි ඔබලා මාව සොයාගෙන මෙහෙට ආවේ? ඔබ වහන්සේ පැවිදි වුණා කියලා අපිට දැනගන්න ලැබුණා. ඔබ වහන්සේ නිවැරදි මඟ තෝරගත්තා කියලා අපිට හොඳටම විශ්වාසයි. හොඳයි, එහෙනම් මම ඔබලාව මාගේ ශාස්ත්‍ර වූ ඒ භාග්‍යවතුන් වහන්සේ වෙත ගෙන යන්නම්. ඒ උතුම් වූ ශ්‍රී සද්ධර්මය මහත් වූ අනුකම්පාවෙන් ඔබලා වෙත දේශනා කරාවේ. අපි උන්වහන්සේ බැහැදකිමු. පින්වත් ශ්‍රාවකයනි, අකුසලයත් අකුසල මූලයත් ඔබ හොඳින් හඳුනාගත යුතු වනවා. එසේම කුසලයක් කුසල මූලයක් හඳුනාගත යුතු වනවා. ජරා මරණ, ජරා මරණ වලට හේතුව ඔබ අවබෝධ කරගන්න. දුක පිණිස හේතුඵල ධම සකස් වන ආකාරය වටහා ගන්න. ජරා මරණ වලින් නිදහස් වීම පිණිස ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නම් ප්‍රතිපදාව ප්‍රගුණ කරන්න. ඔහු සීල සමාධි ප්‍රඥා වඩමින් මේ දුකින් නිදහස් වෙනවා. 50ක් වූ මාගේ ගිහි කල මිත්‍රයිනි, මම ගිහි ගෙයින් නික්මී උතුම් වූ පැවිදි ජීවිතයට ඇතුල් වුණා. මේ සංසාරෙන් නිදහස් වන්නට ඔබත් අප්‍රමාදී වන්න. ඒ බව දැනගෙනයි ඔබ වහන්සේව හොයාගෙන ආවේ. අපිත් ඒ උතුම් වූ පැවිදි දිවියට ඇතුල් වෙන්න කැමති. හොඳයි, එහෙමනම් අපි භාග්‍යවතුන් වහන්සේව බැහැ දකින්නට යමු. ඒ උතුම් බඹසර ජීවිතේ ඔබත් හැසිරෙන්න. පින්වත් ශ්‍රාවකයනි, ඉපදෙමින් මැරෙමින් යන මේ සංසාර ගමන ඉතා දීර්ඝ එකක්. මේ ජීවිතය ඉතා දුක් සහිත එකක්. තරුණකම වයසට යාමෙන් අවසන් වනවා. නිරෝගීකම ලෙඩවීමෙන් අවසන් වනවා. ජීවිතය අවසන් වන්නේ මරණයෙන්. මේ සියලු දුක්වලට හේතුවන තණ්හාව නැති කර දැමිය යුතුයි. මේ අමා මහ නිවන අවබෝධ කරගන්න ඔබේ සිත මෙහෙයවන්න.
ඒ සඳහා වීරය කරන්න සීල සමාධි ප්‍රඥා තුලින් කෙලෙස් බැමි සිඳ තමන්න එවිට සියලු දෙනාට ඒ සදාකාලික වූ විමුක්ති සුවය ලැබිය හැකි සසර දුකින් නොබට අත්මිතිය හැකි කාමේ නම් වූ මඩගොහරුවේ ගිලී සිටින අවිද්‍යාව නම් මන්දකාරයෙන් වැසී කිය සිත් ඇති සත්වෙන්ට සදා කාලයටම නිදහස් විය හැක්කේ මේ උතුම් නිවන් මඟ අනුගමනය කිරීමෙන් පමණයි. භාග්‍යවතුන් වහන්සේ මේ අයුරින් වදාලා. පින්වත් මහණෙනි, බොහෝ ජනයාගේ හිතසුව පිණිස, ලෝකානුකම්පාව පිණිස, දෙව් මිනිසුන්ගේ යහපත පිණිස චාරිකාවේ වඩින්න. දෙදෙනෙක් එකමග නොයන්න මුල මැද අග පිරිසිදු උතුම් ශ්‍රී සද්ධර්මය දේශනා කරන්න. ඒ උතුම් රහතන් වහන්සේලා ගම් නියම් ගම් සිසාරා සදහම් සන්දේශයේ පතුරවනු පිණිස චාරිකාවේ වැඩම කළා. භාග්‍යවතුන් වහන්සේද උරුවෙල් දනව්ව කරා වැඩම කළා. එදා සුන්දර දවසක් බත්තවක්කේ කුමාරවරු ජල ක්‍රීඩා කරනු පිණිස වනාන්තරයේ විලකට ගියා. යාළුවනේ, අපිට හරිම ලැජ්ජාවක් උනේ. අපි ඒ ගැණු ළමයා විශ්වාස කළා. පොගුණට නාන්න ගිය වෙලාවේ ආවරණ තරම් පැන ගත්තානේ. අනේ මන් දන්නේ. මම නම් හිතන්නේ අපි කොච්චර වෙහෙස මහන්සි වෙලා හෙව්වත් ඔය නැති වෙච්ච ආවරණ ටික ආපහු ලැබෙයි කියලා. එහෙම කොහොමද කරන්නේ? මම මේ කෙල්ලව හොයාගෙන දෙන්න පුළුවන් උපරිම දඬුවම දෙනවා. ආ, අර බලන්න අර ගහයට ශ්‍රමණයන් වහන්සේ නමක් ඉන්නවා. ස්වාමීනි, ඔබ වහන්සේ මෙතන වැඩ ඉන්නකොට ගෑනු ළමයෙක් මේ පැත්තෙන් දුවනවා එහෙම දැක්කද? ඒ කෙල්ල පැනලා ගියේ අපේ ආවරණ ඔක්කොම හොරකම් කරගෙනයි ස්වාමීනි. අපි හැම තැනකම හෙව්වා. ඒත් හොයාගන්න බැරි වුණා. කුමාරවරුනි, ගෑනු ළමයෙක් ගැන හොයන එකද හොඳ නැත්නම් තමන් ගැන හොයන එකද හොඳ? ස්වාමීනි, තමන් ගැන හොයන එක තමයි වඩා හොඳ. කුමාරවරුනි, කාමයන්ගේ යම් සැපතක් තිබෙනවා. නමුත් මේ කාමයන් දෙවිලි සහිතයි, අස්වැසිලි රහිතයි. කාමයන්ගේ ආස්වාදයට වඩා ආදීනව වැඩි ප්‍රඥාවන්තයා කාමයන්ගේ යථා ස්වභාවය නුවණින් විමසනවා. එවිට කාමයන් කෙරෙහි අවබෝධයෙන්ම කලකිරෙනවා. මෙසේ කාමයන් කෙරෙහි ඇති ඇල්ම දුරු කරගෙන කාමයන්ගෙන් නිදහස් වෙනවා. පින්වත් මහණෙනි, ඔබත් මේ ධර්මය අවබෝධ කළා. දෙව් මිනිසුන්ගේ හිතසුව පිණිස සදහම් චාරිකාවේ වඩින්න. දෙනමක් එකමග වඩින්න එපා. ප්‍රඥාවන්ත මිනිසුන්ට මේ ධර්මය අසන්නට නොලැබුණොත් ඔවුන් පිරිහී යාවි. ඔවුන් කෙරෙහි අනුකම්පාවෙන් ධර්මය දේශනා කරන්න. උරුවේල ජනපදයේ නේරංජරා නදී තෙර, උරුවේල කාශ්‍යප, නදී කාශ්‍යප, ගයා කාශ්‍යප යන තිදෙනා ආශ්‍රමයන් තුනක වාසය කළා. ශ්‍රමණය, මේ සවස් යාමේ අපගේ ආශ්‍රමයට පැමිණියේ කුමකටද? පින්වත් උරුවේල කාශ්‍යප, කරදරයක් නැතිනම් මට නවා තැන් දිය හැකිද? අපි ගිනි පුදන ජටිලයින්. මේ ශ්‍රමණයා අපි වගේ ගිනි පුදන කෙනෙක් නොවේ. කුමකටද මම නවා තැන් දෙන්නේ? ශ්‍රමණය,
මටනම් කරදරයක් නැහැ. නමුත් මේ අවස්ථාවේ නවාතැන්දිය නොහැකි. ඔබ වෙනම තැනක් සොයාගන්න. හැබැයි නවාතැනක් සොයාගන්න ඔබට බොහෝ දුර යන්න වෙයි. මොකද මේ නේරංජරා ඉවුරු පෙදසයි ති අපේ සහෝදරයන් තිදෙනාට. මේ උරුවේලා ජනපදයේ ඇති ආශ්‍රමයේ අයිති මට මගේ ශ්‍රාවකයන් 500යි. මම තමයි වැඩිමාල් සහෝදරයා. ගංගියුරේ ළඟ කොටසේ ඉන්නේ මගේ අනිත් සහෝදරයා. ඔහුට ශ්‍රාවකයෝ 300ක් ඉන්නවා. ඔහුගේ නම නදී කාශ්‍යප. පහළම කොටසේ ඉන්නේ මගේ බාලම සහෝදරයා. ගයා කාශ්‍යප. ඔහුට සිටිනවා ශ්‍රාවකයන් 200ක්. ඒ කිසිම තැනක ඉඩක් නැහැ. හැබැයි එකම තැනක් ඉතුරු වෙලා තියෙනවා. ඉතුරු වෙලා තියෙනවා කියපු තැන කොහෙද තියෙන්නේ කියනවාද? ගිනිහල්ගේ. මට එතන නවා තැන් ගන්න ඉඩ දෙන්න. වැඩි පහසුකම් නැති වුණාට කමක් නැහැ. ඔබට ඉන්න පුළුවන් නම් මට ඒ ගැන කිසිදු ප්‍රශ්නයක් ඇත්තේ නැහැ. හැබැයි මම එක දෙයක් කියන්නම ඕන. ඒක ඇතුලේ ඉන්නවා දරුණු නාගරාජයෙක්. ඒ නාගරාජයාගෙන් ඔබේ ජීවිතයට නිසකවම අනතුරක් වෙන්න පුළුවන්. ඔය නාගයා ඉර්ධි බල තියෙන නාගයෙක්. කිසිම කෙනෙකුට ඌව මෙල්ල කරන්න අමාරුයි. පින්වත් උරුවේල කාශ්‍යප, ඒ නාගයාගෙන් මට අනතුරක් වෙන්නේ නැහැ. මට නවාතැන් ගන්න ඉඩ දෙන්න. එහෙමනම් ශ්‍රමණය, ඔබෙහි නවාතැන් ගන්න මගේ කිසිම කැවැත්තක් නැහැ. ගිනිහල්ගේ තුල වැඩ සිටි භාග්‍යවතුන් වහන්සේ දුටු නාගරාජයා කිපි ගිනිතැල් පිට කරන්නට වුණා. භාග්‍යවතුන් වහන්සේ ඉර්ධි බලයෙන් එය මැඩ පැවැත්තුවා. නාගරාජයා ඒකාන්තයෙන්ම ශ්‍රමණ ගෞතමයන්ට අනතුරක් කළ බව විශ්වාසයි. නාගයාව දමනය කළ භාග්‍යවතුන් වහන්සේ ඌ පාත්‍රය තුළට තමා ගත්තා. මේ ශ්‍රමණයා ඒකාන්ත වශයෙන්ම ඉර්ධි සම්පන්න කෙනෙක්. හැබැයි ඉතින් මං වගේ අරහත් කෙනෙක් නම් නෙවෙයි. දරේක පාරට ආලෝකයක් විහිදෙන්නේ. හරියට උන්වහන්සේ බැහැ දකින්න දෙවි දේවතාවන් වඩිනවා වගේනේ. මොහුනම් මහා අනුභාව සම්පන්න කෙනෙක්. හැබැයි මං වගේ රහත් වෙලා නැහැ. දිනක් මහා වැස්සකින් ගංගාව පිටාර ගැලුවා. වරුසාවට ගංගාව පිටාර ගලනවා. මහා ශ්‍රමණයා ගංවතුරට ගාගෙන ගියාද දන්නේ නැහැ. ඉක්මන් කර පල්ලවන්න.
අන්න ගුරුතුමනි අර අර බලන්න ශ්‍රමණයාට ජලපාරට අසුනු වී ඇවිද යන්නත් පුළුවන්. මහිර්ද මතේ ඒත් මං වගේ රහත් වෙලා නැන්නේ. දැන් මම මහුව සංවේගයට පත් කළ යුතුයි. මෙතරම් මෙර්ති ප්‍රාතිහාර්යන් පෙන්වද්දි තමන් නරහත් කියලා මුලා වෙලා ඉන්නේ. උරුවේල කාශ්‍යප ඔබ අරහත් නොවේයි. ඒ මගට පැමිණ කෙනෙකුත් නොවේයි. අරහත් මගට පැමිණෙන යම් ප්‍රතිපදාවක් වේද? ඒවත් ඔබ දන්නේ නැහැ. ඔබ අරහත් නොවීම අරහත් කියා මිත්‍යා දෘෂ්ටියකයි තදින්ම බැසගෙන සිටින්නේ. ඔබගේ ශ්‍රාවකයනුත් නොමග යවලා ඔබ නිසා ඔවුනු තනතුරේ වැටිලයි සිටින්නේ. ඔබ වහන්සේ මගේ මානය දුරු කළා. අද පටන් මම ඔබ වහන්සේ සරණ ගිය ශ්‍රාවකයෙක් බවට පත් වෙනවා. මට අවසර දෙනසේක්වා. ඔබ 500ක් ජටිලයන්ගේ ආචාර්යවරයා. ඔබේ අනුගාමිකයන් ගැන සිතා මේ තීරණය මුලින්ම ඔවුන්ට දැන්වීමයි සුදුසු වන්නේ. ජටාසා වස්ත්‍ර අයිති ගංගිස්මත්යේ සිටින මගේ සහෝදරයින්ට උරුවෙලට සහ නදීට කුමක් හෝ කරදරයක් වී ඇති හැඩයි. මා දැන්ම යා යුතුයි. උරුවෙල නදී ගයා කාශ්‍යප අප දෙදෙනා සසර දුකින් එතර වෙන මගට ප්‍රවිෂ්ට වුණා. අප මෙතෙක් කල් සිටියේ මිත්‍යා මතවාද ගොඩක. ඔබත් ඔබේ ශ්‍රාවකයන් සමග ගෞතම බුදුසසුනේ පිහිට ලබා ගන්න. පින්වත් මහණෙනි, මේ සියල්ල ගිනි ගන්නවා. ඇස කන නාසය දිව ශරීරය මනස ගිනි ගන්නවා. එලෙස අභ්‍යන්තර ආයතනත් බාහිර ආයතනත් ගිනි ගන්නවා. ඒ ආයතනවලට අනුරූපව විඥානයත් ගිනි ගන්නවා. ස්පර්ශයත් ගිනි ගන්නවා. සැප දුක් උපේක්ෂා නම් වූ වේදනාවත් ගිනි ගන්නවා. ගිනි ගන්නේ කුමකින්ද? රාගකින්නෙන්, ද්වේෂකින්නෙන්, මෝහකින්නෙන් ගිනි ගන්නවා. ජාතියෙන්, චරාවෙන්, මරණයෙන්, ශෝක වැළපීම් දුක් දොම්නස් වලින් ගිනි ගන්නවා. පිනවත් මහණෙනි, මේ අයුරින් යථාර්ථය දකිනා නුවණැති ශ්‍රාවකයා මේ සියල්ල කෙරෙහි අවබෝධයෙන් කලකිරෙනවා. අවබෝධයෙන් කලකිරීමෙන් නොයැලෙනවා. නොයැලීමෙන් නිදහස් වෙනවා. එවිට නිදහස් වූමේ ඥාණය පහළ වෙනවා. ඉපදීම ක්ෂය වුණා. බඹසර වාසය සම්පූර්ණ කළා. මතුවට කලයුත්තක් නැතැයි දැනගන්නවා. භාග්‍යවතුන් වහන්සේ ඇතුළු දහසක් මහරහතන් වහන්සේලා දුටු දුටුවන්ගේ නෙත් සිත් සනසමින් රජකහනුවර බලා වැඩම කළා. බිම්බිසාර මහරජතුමාටත් ඒ බව ආරංචි වුණා. භාග්‍යවතුන් වහන්සේ දැන් මාගේ දේශයට වැඩම කරනවා. කුමාර අවධියේ සිට මට ප්‍රාර්ථනා පහක් තිබුණා. තරුණ කාලයේම
මගද රජු ලෙස කිරුළු පළඳින එක මගේ එක පැතුමක්. මාගේ රාජ්‍යයට සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩමවා ගැනීම මගේ දෙවන පැතුමයි. එවිට භාග්‍යවතුන් වහන්සේ ළඟින් නැසුරු කරන්න ලැබේවායි තෙවනුව මම ප්‍රාර්ථනා කළා. හතරවෙනි ප්‍රාර්ථනා වුණේ ඒ භාග්‍යවතුන් වහන්සේගෙන් උතුම් ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරන්න ලැබේවා කියලයි. ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය අවබෝධ කරගන්න ලැබේවායි කියලා මම පස්වෙනිව ප්‍රාර්ථනා කළා. මගේ සියලුම ප්‍රාර්ථනාවන් දැන් ඉටුවෙන්නයි යන්නේ. පින්වත් රජතුමනි, මේ සසර ස්වභාවය සිහි කළ යුතුයි. මේ දුක් සහිත සසර සැරිසැරීමට අකමැති විය යුතුයි. එම නිසා සිත කය වචනය සංවර කරගෙන තමාටත් අන් අයටත් යහපත පිණිස ක්‍රියා කළ යුතු වනවා. භාග්‍යවතුන් වහන්ස, මා මෙතෙක් කල් බලාපොරොත්තු වූ සියලු ප්‍රාර්ථනාවන් අද සඵල වුණා. මම තිසරණයේ කෙරෙහි නොසෙල් වෙන ශ්‍රද්ධාවටත් ආරේකාන්ත ශීලයටත් පැමිණියා. ස්වාමිනී භාග්‍යවතුන් වහන්ස, ආර්ය මහා සංඝරත්නය සමග හෙට දවසේ දානයට මගේ මාලිගයට වඩින සීක්වා. භාග්‍යවතුන් වහන්ස, මගේ වේළුවන උයන හරිම ලස්සනයි, නිස්කලංකයි. මා විසින් ලෙහෙනුන්ගේ අභයභූමිය වූ මේ වේළුවන ආරාමය භාග්‍යවතුන් වහන්සේ ප්‍රමුඛ ආර්ය මහා සංඝරත්නයට මහත් වූ ශ්‍රද්ධාවෙන් පූජා කරනවා. මේ වේළුවනාරාමයේ සගරුවනේ විවේකයටත්, දෙව් මිනිසුන්ගේ හිතසුව පිණිස සදාම් පණිවිඩය පැතරවීමටත් මහා යහපත සදන තෝතැන්නක්ම වේවා. සම්බුද්ධ ශාසනයේ දිගු කාලයක් පවතිවා. භාග්‍යවතුන් වහන්ස, මේ ප්‍රථම ආරාම පූජාව ඔබ වහන්සේ පිළිගන්නාසේක්වා. මේ ලේනුන්ගේ අභය භූමිය වූ වේළුවනය බිම්බිසාර රජතුමා රන්කින්ගෙන් අත පෙන්වක් කොට බුද්ධ ශාසනයට පූජා කළා. ලස්සන වනලෑබක්. භාග්‍යවතුන් වහන්සේ අර විහාරයේ වැඩවසනව ඇති. බරණස ඉසිපතන මිගතායේදී උතුම් අරහත්වයටපත් අස්සජී මහරහතන් වහන්සේ සදහම් චාරිකාව නිමා කොට භාග්‍යවතුන් වහන්සේව බැහැදකීම පිණිස වේළුවනාරාමයට වැඩම කළා.